පාංකිරිත්තා තක්කිට තරිකිට උඩ පැන පැන නටති. පාංකිරිත්ති රබාන අරගෙන කරබාගෙන වයති. ඔය තාත්තා එයාට වෙච්ච සිදුවීම් කියලා තමයි ඒවා විශේෂයෙන් ප්‍රේමකීර්ති අංකල් එක්ක එහෙම වුණත් ලියලා තියෙන්නේ කියලා මාත් අහලා තියෙනවා. මේ රාගධාරී සංගීතය උපයෝගී කරගත්ත ගීත සංගීතය හැදෑරුවේ නැති ඔහු ගායනා කරපු විදිහ මේ නව පරපුර අධ්‍යයනය කරන්න ඕනේ. මගේ ලෙන්ගතු කමට නිතින් කාගෙත් ඇස් වහලා හොර රන් පංගලමේ හිඳින්න වරින් ලුක්ෂමී. දෙකම ඔය වගේ කියාවි මටම කරච්චල් කරාවි. ලාංකේය සහස්‍රසික මුවග සිනහ නැංවූ හදවත් තුටින් පුරවාලු. අපේ කාලයේ සොඳුරු මිනිසා. දිවංගත ෆ්‍රෙඩී සිල්වා සු 20 සැමරුම් නිර්මාණාවලෝකනය. මැයි මස 31 වන සෙනසුරාදා රාත්‍රී 9:30ට ජාතික රූපවාහිනියෙන්..